රංජන උඹ හිතන්නේ මේ රටේ මිනිස්සු කවුරු කියලා? උඹ පුකේ අරින ගෑනු ටික ඒ ඒ නෑ නරක වචන කියන්න බෑ මෙතන. ඡන්දෙට දාලා. භාග්‍යා ගුණසේකර මහේසි මధుසංකා ඊළඟට ඉන්නව නේද? ඔය ඉන්න සෙට් එකක්ම ඉන්නවනේ දාලා. මේ ගොන් වේසා ගෑනු. ඒ ඒ නෑ උඹ මුන් දාලා මොකද බලාපොරොත්තු වෙන්නේ රටේ මිනිස්සු? හරක් කියලාද හිතන්නේ? මූට එහෙම කතා කරන්නේ කොහොමද? මොකද්ද යකෝ තියෙන අයිතිය? උඹට වල් කළු ගෝරිල්ලෝ. තොට මොකද්ද කාලකන්ණි ගෝරිල්ලෝ රටේ මේ පිළිගත් චරිතවලට වේසි වේසි කියලා කතා කරන්නේ. මහේසි මధుසංකා වේසියා. මූට අනුව ලංකාවේ මහේෂි ඇවිල්ලා වේස ගෑණි. භාග්‍යා මොහොට්ටි වේස ගෑණි. භාග්‍යා ගුණසේකර වේස ගෑණි. රුවන්ති මංගලා වේස ගෑණි. එතකොට ඔය සෙට් එකම වේස ගෑනු. යකෝ වේසියන්ට වේසි නොකිය මොනවා කියන්නද? දමිතා වේසියක් වේසි කිව්වා. ඒ ඒ නෑ මහේසි මధుසංකා වේසියක් වේසි කිව්වා. ඒ ඒ නෑ උන්නේ රංජන රාමනායකත් එක්ක ගියා පුක මිරික ගත්තේ.